හලෝ ආයුබෝවන්. ඉතින් මම වැඩ ගොඩක හිර වෙලා හිටියේ. ඒක නිසා ගොඩ කාලෙකින් වීඩියෝ එකක් ගේන්නත් බැරි වුණා. තවත් දෙයක් තමයි මගේ WhatsApp ගිණුම බෑන්ඩ් වුණා. මම එක එක ඇප්ලිකේෂන් එක try කරන්න පොඩි ඇප්ලිකේෂන් එක try කරන්න ගියා. ඒ තමයි WhatsApp CRM එක. ඉතින් ඔය ප්‍රසිද්ධ කෙනෙක් විකුණනවා YouTube එකෙන් WhatsApp CRM එක ගන්න නම් එපා, ඒක බෑන්ඩ් වෙනවා. තේරුම් නෑ. ඉතින් ඒක ගොඩක් බලපෑවා මගේ බෙටිං නාලිකාවට සහ මගේ සෙට් එකම එකතු වෙලා හිටිය ගෲප් එකත් එක්ක මගේ උන් ටිකක් උන් උදව් කරගෙන මම සේෆ් එකේ ගමනක් යන්න හදද්දිම උන් ඔය වගේ ආතල් එකකුත් එනවා. ඉතින් අපි ඒවට සාර්ථක මුහුණ දෙනවා. මම ඒක හින්දා අලුත් නම්බරයක් දැන් WhatsApp හදලා තියෙන්නේ. ඒකට මැසේජ් එකක් දාන්න ඔයාලට අලුත් ගෲප් වලට ජොයින් වෙන්න පුළුවන්. එතකොට තවත් වැඩ ගොඩක මං හිර වුණා. 5 එකේ ඕඩර් ගොඩක් ආවා. ඒක නිසා වීඩියෝ එකක් ගේන්න බැරි වුණා. සෙල්ලම් කරන වීඩියෝ එකක්. අලුත් ක්‍රම ටිකකුත් කියලා දෙන්න අදහසක් තියෙනවා. ඒ වගේම තමයි බග් ෆික්ස් එක ගැන මං ඔයාලට කියලා දුන්නා. ඉතින් බග් ෆික්ස් එකේ තවත් වර්ෂන් එකක් එන්න යන්නේ. ඒකත් මම වීඩියෝ පැක් එකේ කට්ටියට දානවා. වීඩියෝ පැක් එක ගන්න ගත්තේ නැති අය, ගත්ත අය මට කෝඩ් එක එවන්න ඔයාලගේ. අලුතෙන් ගෲප් එකක් හැදුවා මං ටෙලිග්‍රෑම්, ඒකට ඔයාව ඇඩ් කරන්න. මං වීඩියෝ පැක් එක ගත්ත අයට කෝඩ් එකක් දීලා තියෙනවා. ඒ කෝඩ් එක මට එවන්න, මං එතකොට ඔයාව ගෲප් එකට නැවත ඇඩ් කරන්න. හරිට ඊළඟ වීඩියෝ එකෙන් බලමු ටිකක් ලොකු ගාණක් දාලා අප් කරන්න. ඉතින් තවත් දෙයක් තමයි, මගෙන් විත්ඩ්‍රෝ වෙලා ඩිපොසිට් කරන කට්ටියට මම පොඩි චාන්ස් එකක් දීලා තියෙනවා මගේ ෆ්‍රී ගෲප් එකට. ඒ කියන්නේ මගේ සිග්නල් ගෲප් එකට. සිග්නල් ගෲප් එකේ දාන්නේ මොනවද? සිග්නල් ගෲප් එකේ දාන්නේ, එදිනෙදා අපිට සෙල්ලම් කරන ඔය මැච් එහෙම තියෙනවනේ. IPL, එතකොට LPL, ඒ වගේ ලොකු ලොකු මැච් වලට, හොඳට ඇනලයිස් කරලා සුපිරි බෙට් ටිකක් දාලා ඔයාලට කෝඩ් එවනවා. ඉතින් ඔයාලට තියෙන්නේ ඒක දාන්න මං ඒක දාන හැටි කියලා දෙනවා. ඔට්ටු අල්ලන්න, මැච් වලට ඔට්ටු අල්ලන්න, සිග්නල් දෙනවා. ඒ වගේම තමයි, ඔයා දන්නවා ඇති, ක්‍රෑෂ් ගේම් එකට වඩා හොඳ, ඒ කියන්නේ ක්‍රෑෂ් ගේම් එකට වඩා, ඇල්ගොරිතම් එක ගොඩක් වෙනස්. හැමෝගෙම එකම දුවන, තවත් ක්‍රෑෂ් ගේම් එකක් තියෙනවා. ඒ තමයි ඇවියේටර් ගේම් එක. ඇවියේටර් ගේම් එකේ සිග්නල් ගොඩක් ඔයාලට මං, දිනපතා දෙනවා. ඉතින්, ඒකත් ගන්න මාගෙන්, ඩිපොසිට් විත්ඩ්‍රෝල් කරන කට්ටියට ඒකට ජොයින් වෙන්න පුළුවන්. හරි. එතකොට, තවත් දෙයක් තමයි ඔයාලා ලංකාවේ සයිට් එකෙන්, ගිණුම් හදාගන්න 1xbet 888 හැම එකකින්ම ෆේක් සයිට් දැන් ගොඩක් එළියට එනවා. ඉතින් මම ගෲප් එකේ දැනුවත් කරන ඒවා ගැන මම ලින්ක් දාලා තියෙනවා ලංකාවේ සයිට් එකේ. ලංකාවේ සයිට් එකේ හරිම ලින්ක් එක මම, ලංකාවේ ඒජන්ට් කෙනෙක්ට කතා කරලා ඒවා ඉල්ලගෙන ඔයාලට ලබා දීලා තියෙනවා. ඉතින් ඒ වගේන්, ඔයාලා ඇකවුන්ට් හදාගන්න නැත්නම් ඔයාලගේ සල්ලි නාස්ති වෙනවා, නැති වෙනවා. ඉතින්, පරිස්සමට සෙල්ලම් කරන්න. හරි එහෙනම්, තව දවසකින් හම්බෙමු. වීඩියෝ එක ඉවර නෑ. අන්තිමට කියන ටිකත් පොඩ්ඩක් අහන්න ඔයාලට වැදගත් වෙයි. තෙමු වෙතෙන් නොමිලේම ඔයා කැමති අයිටම් හතරක් ඔයාගේ කරගන්න දැම්ම පහළ ඇති ලින්ක් එක ඔබලා ඇප් එක ගන්න. ඇප් එක අරන් නැවත ලින්ක් එකෙන් ගිහින් රෙජිස්ටර් වෙලා දැම්ම භාණ්ඩ හතරක් හෝ අටක් එවලේම දිනා ගන්න. ඉවෙන්ට් එක ඉවර වෙන්න කලින් වැඩේ කරන්න. Grab your 4 favorite items from Temu for free. Click the link below before the event ends. Don't miss out. මේ පණිවිඩය හොඳින් අහගන්න. ඉතින් ඔයාලා මොනවා කරත් 1xbet එකෙන් ලොස් වෙන්න හේතුවක් තමයි ඔයාලා හරියට ඇකවුන්ට් එක හදලා නැති එක. ඒ වගේම තමයි ඔයාලා මනි මැනේජ්මන්ට් එකක් තොරව සෙල්ලම් කරන එක. ඉතින් සල්ලි නැති කරගන්න එපා. ඊට කලින් හරියට ඇකවුන්ට් එක හදාගන්න. මට මතක ඇතිව ප්‍රොමෝ කෝඩ් එකක් දාලා හදන්න.. ෆේක් 1xBet ගොඩාක් සයිට් දැන් එළියට ඇවිල්ලා තියෙනවා. 1xBet වගේම නිර්මාණය කරපු සයිට්. ඒක නිසා ඔයාලගේ සල්ලි දාපු ගමන් නැති වෙලා යනවා. ඒක නිසා මම දාලා තියෙනවා ලින්ක් එකක් ලංකාවේ වෙබ්සයිට් එක. ඉතින් ලංකාවේ වෙබ්සයිට් එකට ගිහිල්ලා රෙජිස්ටර් වෙන්න ඕනේ. මං ඒකට වීඩියෝ එකකුත් දාලා තියෙනවා. ලින්ක් එක දාලා තියන්නම්. ඒ වීඩියෝ එක බලලා වෙරිෆිකේෂන් කරගන්න ඕනේ ටික වෙරිෆිකේෂන් කරගෙන හරියට ඇකවුන්ට් එක හදාගන්න. ඉතින් මම දැන් පෙන්නන ෆොටෝ වල තියෙන්නේ මගේ ප්‍රොමෝ කෝඩ් එක යූස් කරලා ලංකාවේ 1xBet site එකෙන් හදාගත්ත අය ගහන ගේම. ඉතින් පේනවනේ ඍණ අගය තමා පෙන්නන්නේ. ඒ කියන්නේ මගේ බැලන්ස් එක ඍණ අගය තමයි යන්නේ. දැන් 200 ගණනුත් ගිහින් තියෙනවා. ඒ කියන්නේ දවසට කොහොමත් 200 100 ඔහොම ඍණ ගණන් යනවා. ඒ කියන්නේ කට්ටිය ගේම ගහනවා සුපිරියටම. මගේ සිග්නල් ග්‍රුප් එකෙත් මං සුපිරි ගේමක් ගහනවා කට්ටියට. ඇකවුන්ට් එකක් හදලම වෙනස වටහා ගන්නකො ඊට පස්සේ මට මැසේජ් එකක් දාන්න අයියේ වැඩ කරනවා වැඩේ සුපිරි කියලා. එතකොට තමයි මටත් සතුට හිතෙන්නේ. ඉතින් තව දෙයක් තමයි මගේ ෆ්‍රී සිග්නල් ග්‍රුප් එකට ඔයාට මගේ වීඩියෝ කෝස් එක බයි කරපු අයටත් නොමිලේ සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ වගේම අප්ඩේට්ස් ග්‍රුප් එකටත් අප්ඩේට්ස් දාන ග්‍රුප් එකටත් ඔයාට නොමිලේ ජොයින් වෙන්න පුළුවන්. ඒ කියන්නේ YouTube එකෙන් ඔය කට්ටිය ඔක්කොම මැසේජ් කරන්න මං අප්ඩේට්ස් ග්‍රුප් එකට ඔයාව ඇඩ් කරන්න. ඒ වගේම සිග්නල් ග්‍රුප් එකටත් ඇඩ් කරන්නම්. ඒ තමා වීඩියෝ කෝස් එක බයි කරපු අයට. ඉතින් අපෙන් ඩිපොසිට් විත්ඩ්‍රෝ කරන අයටත් ලොකු ලොකු චාන්සස් අපි ලබා දෙනවා. ඉතින් ජොයින් වෙන්න දැම්ම කට්ටිය පිරෙන්න කලින්..